Dilshan Pro SL Youtube channel එකට සාදරයෙන් පිළිගන්නවා ඔයාව. ඔයාලා මගේ channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. එහාට තියෙන bell icon එක click කරලා මගේ channel එකේ notification on කරගන්න. එතකොට මම දාන අලුත් වීඩියෝ ඔයාලට දාපු ගමන් ඔයාලා ළඟටම ලබා ගන්න පුළුවන්. හරි. මොනවද කියලා දෙන්න යන්නේ? මෙන්න මේ WhatsApp status hide කරන්න කොහොමද කියලා තමයි මම අද කියලා දෙන්නේ. යන්නේ. WhatsApp status hide කරන්න කොහොමද කියලා තමයි මම අද කියලා දෙන්නේ. හරි. අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. හරි. මේ තියෙන්නේ මගේ Android phone එකේ screen එක ඔයාලට පේනවා ඇති. Android phone එකේ screen එක. දැන් මම මේකේ WhatsApp වලට තමයි යන්නේ WhatsApp. හරි. මම දැන් WhatsApp open කරගත්තා. ඉතින් මේ විදිහට තමයි WhatsApp එකට ගියේ. ඔයා WhatsApp එකේ status වලට තමයි යන්නේ. WhatsApp එකේ status වලට WhatsApp එකේ status වලට ගිහිල්ලා අපි දාන status එක hit කරන්න තමයි දැන් යන්නේ. අපි status වලට ගිහිල්ලා ඔයාලට පේනවා මේ search ලකුණත් එක්ක එහා පැත්තේ තියෙන මේ tick තුන ඒක click කරන්න. ඒ click කරලා ඉවරලා settings කියලා status කියලා දෙකක් එනවා. ඒක status privacy කියන එක උඩ click කරන්න. ඊට මෙතනින් තුනක් එනවා. ඒකේ ඔයාලට ඕන නම් මෙතන contact එකේ ඉන්න කට්ටියට දාලා මෙතන මේ බටන් එක click කරන්න පුළුවන් කොළ පාට. එහෙම කරොත් ඔයාගේ number save කරන්න තියෙන කට්ටියට විතරයි දෙන්නේ. මම ඉතින් මේක දෙවෙනි එකට දානවා. හරි. දැන් මම මෙතන tick 4ක් දාලා තියෙනවා. හරි ලකුණු දාපු කට්ටියට දැන් මම status මොන හරි දෙයක් දැම්මොත් මේ කට්ටියට පෙන්වන්න. මේ හතර දිනාට දැන් පෙන්වන්නේ මම මොන හරි දැම්මොත්. මෙහෙම ඔයාලට ඕන නැති කට්ටියට මෙහෙම ටික එක දාගෙන ගිහිල්ලා මෙතන හරි ලකුණු ඊට පස්සේ මේගොල්ලන්ට අපේ ස්ටේටස් පෙන්වන්නේ නැහැ. ඊට පස්සේ මෙතන මෙන්න මේ කොළ පාට බටන් එක ඔබන්න. ඊට පස්සේ දැන් අපි ස්ටේටස් එකක් දැම්මොත් මොන හරි ස්ටේටස් එකක් දැම්මොත් ඒ කට්ටියට දැන් පෙන්වන්නේ. හරි. මෙන්න මේ විදිහට තමයි වීඩියෝ එක ඉවර වෙන්නේ. ඔයාලා මගේ channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. තවත් මේ වගේ වීඩියෝ ඕන නම් එහා පැත්තේ තියෙන bell icon එක click කරලා channel එකේ notification on කරගන්න. එතකොට මම දාන අලුත් වීඩියෝ ආට දාපු ගම ඔයාලා ළඟටම ලබා ගන්න පුළුවන්. එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. ඔබට සුබ දවසක්.